මගේ මතකයේ දිව යන්නේ අදින් හුඟක් ඈත අතීතයකට. ඒ 1974 අවුරුද්ද. අපේ ගම තිබුණේ වියලි කලාපයේ මහා ඝන කැලෑවකට මායිම් වෙලා. අද වගේ ලයිට්, ටෙලිෆෝන්, වාහන ඒ කාලේ අපේ ගමට හීනයක් විතරයි. හැන්දෑවට ඉර බැහැගෙන යනකොට මුළු ගමම ගිලෙන්නේ මහා අන්ධකාරයක. ගෙවල් වල පත්තු වෙන කුප්පි ලාම්පුවල මලානික කහපාට එළිය ඇරුණාම මුළු ගමම වැහිලා තිබුණේ කැලේ ගස්වැල් අස්සෙන් එන හිරිගඩු පිපෙන හීතල හුළඟකටයි. ඒ අන්ධකාරයේ ඇතුලේ මිනිසුන්ට නොපෙනෙන හැබැයි ඉවෙන් වගේ දැනෙන අමනුෂ්‍ය ලෝකයක් තිබුණා. මගේ තාත්තා සියදෝරිස් කියන්නේ ගමේ වගේම අවට ගම් 7කම හිටපු දක්ෂම බලවත්ම කට්ටඩියා. යකෙකුට පෙරේතයෙකුට වුණත් තාත්තගේ මන්තර හඬ ඇහුණාම පාර මාරු කරලා යනවා කියලා ගමේ මිනිස්සු තදින්ම විශ්වාස කළා. තාත්තගේ කටහඬේ තිබුණේ මහා ගැඹීරකමක්. හැබැයි මිනිස්සෙක්ට කොච්චර බලයක් තිබුණත් එක දුර්වලකමක් ඇති ඒ හැමදේම එකපාරින් විනාශ වෙලා යන්න. තාත්තගේ මුළු ජීවිතේම කෑවේ සූදුව. රේ සොට්ටු දාලා රෑ එළි වෙනකන් කැලෑව අස්සේ බూరు ගහලා තාත්තා ගමේ කඩේ මුදලාලිට සෑහෙන්න ණය වෙලා හිටියේ. මේ මුදලාලි කියන්නේ කිසිම හිතක් පපුවක් නැති සල්ලි වෙනුවෙන් තමන්ගේ අම්මව උනත් විකුණන જાතියේ පාපතරෙක්. ණය ගෙවන්න බැරිම තැන මුදලාලිගේ මැරයෝ ගෙදරට ඇවිත් සද්ද දාන තැනටම තාත්තගේ බෙල්ලටම තොණ්ඩුව හිර වෙලා ඉන්නකොට මුදලාලි තාත්තට මහා භයානක යෝජනාවක් ගෙනාවා. ඒ තමයි මුදලාලිගේ තරහකාරයෙක්ව විනාශ කරන්න අපේ පරම්පරාවෙන්ම තහනම් කරපු මහා විනයක් ලෙස සලකපු පිල්ලියක් යවන එක. මේක නිකන් හූනියමක් නෙවෙයි. මල පරාණයක් අවදි කරලා යකෙක්ව බඳින මහා භයානක කටයුත්තක්. සල්ලි පෙරේතකමටයි තමන්ගේ ගෞරවේ නැති වෙයි කියන බයටයි තාත්තා තමන්ගේ ගුරුකන් ශාස්ත්‍රයේ තිබුණු ලොකුම නීතිය කැඩුවා. කවදාවත් නරක දෙයකට මිනිස්සෙක්ව මරන්න තමන්ගේ ශාස්ත්‍රය පාවිච්චි කරන්නේ නෑ කියලා පරම්පරාවෙන් පරම්පරාවට දීපු පොරොන්දුව තාත්තා කැඩුවා. මේ වගේ පිල්ලියක් යවන්න නම් සාමාන්‍ය බලි රූපයක් අඹලා බෑ. ඒකට අමු සොහනෙන් ගෙනාපු පස් මිනි අලු සහ මෑතකදී මැරුණු කෙනෙක්ගේ ඇටකටු පාවිච්චි කරලා රීරි යක්ෂයාගේ රූපය අඹන්න ඕන. මාසයක් දෙකක් ගත වෙන වැඩක්. එදා කළුවර අමාවක දවසක්. රෑ 12ට කිට්ටු වෙද්දී තාත්තා උදැල්ලකුත් අරගෙන ගෙයින් එළියට බැස්සේ හරිම රහසෙන්. මගේ වයස ඒ වෙද්දි අවුරුදු 23යි. ගමේ හැටියට නම් දීගෙක යන්න ඕන වයසක් වුණත් තාත්තගේ මේ සූදු කෙරුවාව නිසා මාව බාර ගන්න කවුරුවත් කැමති වුණේ නෑ. ඒ නිසාම අම්මා නැති මට තාත්තගේ මේ අමුතු හැසිරීම් ගැන ලොකු කුතුහලයක් වගේම බයක් තිබුණා. මම ගෙයි පිළිකන්නට වෙලා හැංගිලා බලාගෙන හිටියා. පැය කීපයකට පස්සේ තාත්තා ආපහු මිදුලට ආවේ ලොකු ගෝනි මල්ලක් කරේ තියාගෙන. ඒ ගෝනිය බිමින් තියද්දි මගේ නහයට ආවේ කවදාවත් දැනිලා නැති
මහා පිළිකුල් කුණු වෙච්ච මස් සහ මඩ කලවම් වෙච්චි ගඳක්. මට එතනම වමන යන්න ආවා. පහුවදා ඉඳන් තාත්තා ගෙවත්තේ කෙළවරක තිබුණු පරණ මඩුවක ඇතුළට වෙලා රහසීම මොනවදෝ කළා. මට ඒ මඩුව පැත්තට යන්න තහනම් කරලයි තිබුණේ. හැබැයි මගේ හිතේ තිබුණු කුතුහලය මාව ඒ පැත්තට ඇදලා ගත්තා. දවල් තාත්තා ගෙදර නැති වෙලාවක මං හිමින් මඩුවට රිංගුවා. මඩුව ඇතුලේ තිබුණේ මලානික අඳුරක්. ඒ අඳුර මැද අඩි 5ක් විතර උසට කළුම කළු පාටට හදපු මහා භයානක මූර්තියක් තිබුණා. ඒක මිනිස් රූපයක් නෙවෙයි. කටින් ලේ බේරෙන, ඇඟ පුරාම නහර ඉලිප්පිලා තියෙන, ඇඟිලි වෙනුවට දිග නියපොතු තියෙන බිහිසුණු යක්ෂයෙක්. මං දැක්කා තාත්තා ඒ රූපේ පපුව හරියේ මොකද්ද ඇටකටු කෑල්ලක් හිර කරලා තියෙනවා. ඒ මිනි ඇටකටු කියලා තේරෙද්දි මගේ ඇඟ සීතල වෙලා ගියා. ඒ මූර්තියේ ඇස් දෙකට තාත්තා පාවිච්චි කරලා තිබුණේ තද රතු පාට සාදිලිංගම් ගුලි දෙකක්. මම ඒ රූපේ දිහා බලාගෙන ඉන්නකොට මගේ ඇඟ හිරිවැට්ටුව දෙයක් වුණා. අර රතු පාට ඇස් දෙක මම යන පැත්තට කැරකෙනවා වගේ මට හොඳටම දැනුණා. ඒ රූපේ ඇතුලේ පණ තියෙන මොකෙක් හරි ඉන්නවා කියලා මට තේරුණා. මුළු මඩුව ඇතුලෙම පිරීලා තිබුණේ අමු සොහොන් ගඳක්. ඒ ගඳ අස්සෙන් එක පාරටම පිච්චමල් සුවඳක් එන්න ගත්තා. ගමේ වැඩිහිටියෝ කියනවා මහ රැට අමු සොහොන් ගඳයි පිච්චමල් සුවඳයි එකට එනවනම් එතන අනිවාර්යෙන්ම බලවත් මල යකෙක් ඉන්නවා කියලා. මේ ඉර මුදුන් වෙලා තියෙන දවාලෙත් ඒ සුවඳ එන්නේ ඇයි කියලා හිතා ගන්න බැරුව මම පපුවත් අල්ලගෙන දුවගෙන ගෙදරට ආවා. එදා ඉඳන් අපේ ගෙදර වටපිටාව සම්පූර්ණයෙන්ම වෙනස් වුණා. හැන්දෑවට ගමේ ඉන්න බලු කුක්කෝ අපේ වත්ත මායිමට වෙලා එක දිගට මහා අමූතු හඬකින් උඩුපුරලන්න ගත්තා. උන් බිරුවේ මඩුව දිහා බලාගෙන කකුල් දෙක අස්සේ වලිගෙ ගහගෙන හරියට උන්ට අපිට නොපෙනෙන මොකෙක් හරි බිහිසුණු එකෙක්ව පේනවා වගේ. තාත්තා දවසින් දවස ලෙඩ වුණා. එයාගේ ඇස් වටේ කළු වෙලා කම්බුල් වල ගැහිලා හරියට ඇඟේ තියෙන ලේ ටික කවුරු හරි උරා බොනවා වගේ පෙනුමක් ආවා. නරක ගුරුකම් කරද්දී යක්ෂයෝ බලවත් වෙද්දී කට්ටඩියගේ ප්‍රාණයෙන් කොටසක් උන් ඇදලා ගන්නවා කියලා මං අහලා තිබුණා. තාත්තා තමන්ගේ පෙරේතකම නිසා මේ කරගන්න යන්නේ මහ විනාශයක් කියලා මට තේරුණා. හැබැයි තාත්තට මුකුත් කියන්න තරම් හයියක් මට තිබුණේ නෑ. රැට මට නිින්ද ගියේ නෑ. මඩුව පැත්තෙන් එක සද්ද ඇහෙන්න ගත්තා. හරියට කවුරු හරි හිමින් ඇවිදිනවා වගේ. වේගෙන් හුස්ම ගන්නවා වගේ සද්ද. ගස්වල අතු කැඩෙන සද්ද. සමහර දවස්වලට කුප්පි ලාම්පුව නිවලා නිදා ගන්න හැදුවම මගේ ජනෙල්ලේ ගාවින් කළු පාට මහා ලොකු හෙවණැල්ලක් එහාට මෙහාට යනවා මං හොඳටම දැක්කා. මං ඇස් දෙක පියාගෙන පොරවනේ ඔළුවේ ඉඳන් පොරවගෙන වෙවුල හිටියා. හැබැයි මගේ හිත ඇතුලෙන් මාව ඒ මඩුව පැත්තට අදිනවා වගේ මහ මූසල වචනෙන් කියන්න බැරි හැඟීමක්
මට වද දුන්නා. අර රතු පාට සාදිලිංගම් ඇස් දෙක හීනෙන් පවා පේන්න ගත්තා. ඒ ඇස් මගෙන් මොනවදෝ ඉල්ලනවා වගේ මට දැනුනේ. මේ ඔක්කොම අතරේ තාත්තා මඩුව ඇතුළට වෙලා රෑ එළි වෙනකන් කළු කුකුලෙක්ගේ බෙල්ල කඩලා ලේ ගොටු තියලා මන්තර ජප කළා. හැබැයි එයාගේ කටහඬ වෙනද වගේ ගාම්භීර නෑ. වෙවුලනවා. හරියට බයකින් පණ බේරගන්න මතුරනවා වගේ. යක්ෂයා තාත්තගේ පාලනයෙන් මිදිලා කියලා මට ඉවෙන් වගේ තේරුණා. තාත්තා කලේ ලොකු වැරැද්දක්. මිනි ඇටකටු පාවිච්චි කරලා අනුන්ව මරන්න යකෙක්ව බඳින්න ගිය එකෙන් ඒ අමනුෂ්‍යයා අපේ ලේවලට ඉව අල්ලන්න පටන් අරන් තිබුණා. ඒ මහා විනාශය වුණු දවස එදා රෑ අහස සම්පූර්ණයෙන්ම වලාකුළු වලින් වැහිලා මහා කළු අන්ධකාරයක් ගමටම පාත් වෙලා තිබුණා. කෑ ගහන සතා සිව්පාවෙක්ගේ සත්‍යයක්වත් නැහැ. මුළු පරිසරයම গুপ্ত නිහඬ බවකින් ගල් වෙලා. ඈතින් අකුණු ගහන සද්දය ඇහුණා. තාත්තා එදා රෑ ගෙදරින් එළියට බැස්සේ මුදලාලිගේ ගෙදර ගිහින් අන්තිම බන්ධනේ කරලා පිල්ලිය යවන්න දින නියම කරගන්න හිතාගෙන. ලොක්කී මොනවා වුණත් ගෙයින් එළියට බහින්න එපා. දොරවල් වහගෙන පිරිත් ටිකක් කියලා නිදාගනින්. එහෙම කියලා තාත්තා මට කිව්වේ ලොකු බයකින්. එයාගේ ඇස් දෙකේ කඳුළු පිරලා තිබ්බා. එයාට තේරිලා තිබුණා වැඩේ වැරදිලා කියලා. තාත්තා ගියාට පස්සේ මං ගෙදර තනි වුණා. එක පාරටම හමාගෙන ආපු මහා කුණාට හුලඟකට මගේ කාමරේ තිබුණු ලාම්පුව නිවිලා ගියා. මුළු ගෙේම කළුවරයි. ඒත් එක්කම මිදුලේ වේලිලා තිබුණු කොළරඩු පාගන ගමන් කවුරු හරි බර අඩි තියලා ඇවිදින සද්දයක් ඇහුණා. ටකස් ටකස් ගාලා ඒ අඩි සද්දේ නැවතුනේ මගේ කාමරේ ජනේලෙ ගාවින්. මගේ හුස්ම හිර වුණා. ඇඟේ ලේ ඔක්කොම වතුර වුණා වගේ දැනුණා. මං ඇඳ යටට රිංගුවා. මගේ නහයට ආයෙමත් අර අමු සොහොන් ගඳයි කුණු ලේ ගඳයි එකට කලවම් වෙලා ආවා. ගේ දොරට කවුරු හරි තට්ටු කළා. ඒත් ඒ තාත්තා නෙවෙයි. තාත්තා දොරට තට්ටු කරන්නේ නැහැ. එයා නම් කතා කරනවා. මේක මහා බර යකඩ කූරකින් ගහනවා වගේ සද්දයක්. එක පාරටම දොරේ අගුල කඩාගෙන දොර ඇරුණා. මහ සීතල හුළඟක් ගේ ඇතුළට ආවා. මං ඇඳ යට ඉඳන් බලාගෙන හිටියා. කකුල් දෙකක් කාමරේට ඇතුල් වුණා. ඒ කකුල් මනුස්සයෙක් නෙවෙයි. නියපොතු දික් වෙච්ච කකුල් පුරාම කළු පාට ලොම් පිරුණු මඩුව ඇතුලේ තිබුණු අර මහ බිහිසුණු රූපයේ කකුල් දෙකමයි ඒ. මූර්තියට පණ ඇවිත් තාත්තා අඹපු යක්ෂයා මුදලාලිගේ හතුර හොයාගෙන යන්නේ නැතුව අපේ ගෙදරටම කඩා පැනලා. ඒ යක්ෂයා ඇඳ ළඟටම ඇවිත් පහත් වුණා. අර සාදිලිංගම් රතු පාට ඇස් දෙක අඳුරේ දිලිසුණා. උමාව දැක්කා. මට කෑ ගහන්න ඕන වුණත් උගුරෙන් සද්දයක් පිට වුණේ නෑ. ඒ කළු පාට කුණුලේ පෙරාගත්තු අත් දෙක ඇඳ යටට ඇවිත් මගේ කකුලෙන් අල්ලලා මාව එළියට ඇත්තා. මගේ ඇඟට ඒ නියපොතු වදිද්දි ගින්දර ගොඩකට වැටුණා වගේ දවාගෙන යන වේදනාවක් දැනුණා. ඌ මගේ මූණටම පහත් වුණා. මගේ මූණට උගේ කුණු පිළිකුල් හුස්ම වැදුනා. මට උඹේ
එල්ලේ නෑ. ඒ කටහඬ මිනිස්සෙක් නෙවෙයි. මහා গুপ্ত භයානක සත්‍යයක්. ඒත් එක්කම මගේ ඇඟට මොකද්ද මහා බලවේගයක් රිංගනවා වගේ දැනුණා. මගේ ඇස් දෙක නිලංකාර වුණා. ඇඟේ හිරි වැටිල්ල ඔළුවටම ගියා. මට මගේ ඇඟේ පාලනේ නැති වුණා. යක්ෂයා මගේ ඇඟ ඇතුළට රිංගලා ඉවරයි. මම පියවි සිහියට එද්දී මං හිටියේ මිදුල උඩ වැටිලා. මගේ ඇඟ පුරාම ලේ. තාත්තා මගේ ඉස්සරහ දන ගහගෙන අත් දෙකෙන්ම ඔළුව බදාගෙන හිටියා. තාත්තගේ කටින් එක දිගට මන්තර පිට වුණා. හැබැයි ඒ මන්තර වලට මගේ ඇඟ ඇතුලේ ඉන්න යක්ෂයා මහා හයියෙන් hina වුණා. ඒ hina වුණේ මගේ කටින්මයි. හැබැයි මගේ කටහඬ නෙවෙයි. අර බිහිසුණු ගැඹුරු කටහඬ. උඹේ පෙරේතකමටයි මට පණ දුන්නේ. දැන් මට මේක ඕන. මගේ කටින් පිටවුණු ඒ බර භයානක කටහඬ අහලා තාත්තා අඬන්න ගත්තා. තමන්ගේ සල්ලි පෙරේතකම නිසා තමන්ගේම දුව යකෙකුට බිලි වුණා කියලා තාත්තට හොඳටම තේරුණා. තාත්තා දුවගෙන ගිහින් ගෙදර තිබුණු කහ වතුර මුට්ටියක් ගෙනත් මගේ ඇඟට ගැහුවා. ඊට පස්සේ එයාගේ අතේ තිබුණු එයාගේ ජීවිතේම ආරක්ෂා කරපු පරම්පරාවෙන් ආපු බලවත් කුල දේවතා යුදය මගේ නළලට තිබ්බා. අපේ පවුලට අරක් ගත්තු දේවතාවුන්ගේ බලය තියෙන ඒ කුල දේවතා යුදය ස්පර්ශ වෙtti. අර යක්ෂයා වේදනාවෙන් විලාප තියන්න ගත්තා. ඒත් එක්කම මගේ ඇඟ ඇතුලේ මහා පිපුරුමක් වුණා වගේ දැනුණා. මං කෑ ගහගෙන බිම දඟලන්න ගත්තා. අර අමනුෂ්‍ය බලවේගය මගේ ඇඟෙන් එළියට විසි වුණා. හැබැයි යක්ෂයෙක් කවදාවත් හිස් අතින් යන්නේ නෑ. බිල්ලක් නැතුව. ඌ ආපහු හැරෙන්නෙත් නෑ. මගේ ඇඟෙන් එළියට ආපු ඒ කළු හෙවණැල්ල කෙලින්ම කඩා පැන්නේ තාත්තගේ ඇඟට. තාත්තා මාව බේරගන්න එයාගේ ප්‍රධාන ආරක්ෂාව මා වෙනුවෙන් කැප කළ නිසා යක්ෂයා තාත්තව බිලිගත්තා. මගේ ඇස් ඉස්සරහම තාත්තගේ බෙල්ල කඩාගෙන ඇස් දෙක උඩ ගිහින් තාත්තා බිම ඇදගෙන වැටුණා. තාත්තගේ පණ ගියත් ඒ මහ විනාශය එතනින් ඉවර වුණේ නෑ. තාත්තගේ ඇඟෙන් එළියට ආපු ඒ කළු පාට අමනුස්ස හෙවණැල්ල ආයෙත් මන් දිහාවට හැරුණා. මගේ ඇඟ සීතල වෙලා අතපය පණ නැතුව ගියා. ඌ මගේ මූණටම පාත් වෙලා උගේ කුණු ලේ පෙරාගත්තු අත් දෙකෙන් මගේ බෙල්ල මිරිකන්න හැදුවා. මට දැනුණා උගේ අයිස් වගේ සීතල ඇඟිලි මගේ හම පසාරු කරගෙන යනවා. ඌ මගේ ඇඟට ආයෙමත් රිංගන්නයි හැදුවේ. මට යාන්තම් මතකයි බිම තිබුණු තාත්තගේ කුල දේවතා යුදය අතට ගන්නවා. ඒත් එක්කම ඒකෙන් අමුතු රස්නයක් ආවා. ඒ බලයටද කොහෙද ඒ මහ කළු සෙවණැල්ල මහා බියකරු විලාපයක් තියලා කළුවර අහසට නොපෙනී ගියා. මේ සිද්ධියෙන් පස්සේ මම මාස ගණනාවක් කතා කරගන්න බැරුව එකතැන් වෙලා හිටියා. තාත්තගේ මේ මහ බිහිසුණු පිල්ලිය ඇයි මේ විදිහට කන පිට හැරුණේ කියන එක මට ලොකු ප්‍රහේලිකාවක් වුණා. ඒ ගැන මට හරියටම තේරුම් කරලා දුන්නේ අපේ ගමේ හිටපු ගුරුකන් ශාස්ත්‍රය ගැන දැනුමක් තිබුණු සුමනාවතී නැන්දා. ලොක්කී යකෙක්ව බඳිනවා කියන්නේ ලේසි පාසු වැඩක් නෙවෙයි. නැන්ද දවසක් මගේ ඔළුව අත ගන්න ගමන් එහෙම කිව්වා. උඹේ තාත්තා ශාස්ත්‍රයේ තියෙන ලොකුම තහංචිය කැඩුවා. යක්කුන්ට මිනිස්සෙයින්ගේ බය
කෑදරකම ඉවෙන් වාගේ දැනෙනවා. තාත්තගේ හිතේ තිබුණු සූදුයි, ණය බයයි, සල්ලි පෙරේතකමයි නිසා තාත්තගේ ඇඟේ තිබුණු ප්‍රාණකාර ආරක්ෂාව සම්පූර්ණයෙන්ම දුර්වල වෙලයි තිබුණේ. හේ මදිවට යවන්න හදපු පිල්ලිය පාලනයෙන් මිදුනහම උඹව බේරගන්න තාත්තා තමන්ගේ එකම ආරක්ෂාව වුණු කුල දේවතා යුදේ බලයත් උඹට දුන්නා. ආරක්ෂාව නැති හිස් මිනිස්සෙක්ව දැක්කහම අර කුපිත වෙලා හිටපු යස්සයා තමන්ට පණ දීපු කෙනාවම බිලිගත්තා. අද මං වයසක ගෑණියෙක්. මගේ දරුවන්ට මුණුපුරන්ට අද මේ නවීන ලෝකේ යක්කු භූතයෝ කියන්නේ නිකන් කතන්දර විතරයි. හැබැයි මම අදටත් රැයට කළුවර වැටෙනකොට ජනෙල් පියන් තද කරලා වහ ගන්නවා. මොකද එදා ඒ අමාවක කළුවර රෑ මගේ මූණටම පාත් වෙච්ච අර රතු පාට සාදිලිංගම් ඇස් දෙකයි ඒ කුණු ලේ ගඳයි මගේ මතකයෙන් කවදාවත් මැකිලා නැහැ.